Hi guys. මම ඔයාලට කලින් දවසක පොරොන්දුවක් දුන්නා Flutter mobile application development ගැන වීඩියෝ සීරීස් එකක් කරනවා කියලා. එහෙමනම් ඉතින් අද මම මේ වීඩියෝ සීරීස් එක පටන් ගන්න යන්නේ. මම ඔයාලට චුට්ටක් කියලා එන්නම් මම මොන වගේ දෙයක්ද මේ වීඩියෝ සීරීස් එක පුරාවට ඔයාලත් එක්ක කතා කරන්න කියලා. ඉතින් මේ වීඩියෝ සීරීස් එකේදී මම හිතනවා ඔයාලා කිසිම කෙනෙක් Flutter ගැන මොනවත්ම දන්නේ නැහැ කියලා එහෙම assume කරලා තමයි මම මේකේ content එක නිර්මාණය කරන්නේ. ඉතින් ඉස්සල්ලාම මම ඔයා beginner කෙනෙක් විදිහට Flutter ගැන දැනගන්න ඕනි දේවල් මම ඔයාලත් එක්ක කතා කරනවා. ඊට පස්සේ Flutter basics වලින් පස්සේ මම ඔයාලත් එක්ක කෙලින්ම යන්නේ practical project කරන්න. මොකද මම ගොඩක් theories කතා කරන්න කැමති නෑ. මොකද අපි practical project කරන තරමට තමයි අපිට මේ ඕනිම දෙයක් ගැන තියෙන knowledge එක වැඩි වෙන්නේ. ඉතින් practical project ගොඩක් කරන්න හිතාගෙන ඉන්නවා එක එක විදිහේ වගේ. ඉතින් ඊට පස්සේ මම විශේෂයෙන්ම කරන්න හිතන් ඉන්නවා මේ AI models අපේ mobile application එකක් ඇතුලේ embed කරලා අපි කොහොමද වැඩ කරන්නේ කියලා. ඉතින් ඔයත් මේවා ගැන ලොකු ඉන්ට්‍රෙස්ටිං එකක් තියෙනවා නම් විශේෂයෙන්ම මේ AI models කොහොමද Flutter එක්ක ඉන්ටග්‍රේට් කරලා ඔයාගෙම කියලා AI based mobile application එකක් හදන්න කියලා දැනගන්න කැමති නම් අනිවාර්යෙන්ම subscribe කරන්න. එහෙමනම් අද අපේ පළවෙනි වීඩියෝ එකේදී අපි කතා කරන්නේ කොහොමද Flutter ඔයාගේ කම්පියුටර් එකේ ඉන්ස්ටෝල් කරගන්න කියලා. හරි එහෙනම් ඔයා දැන් යන්න ඕනි මේ flutter.dio කියන වෙබ්සයිට් එකට. මේ වෙබ්සයිට් එකට ගියාට පස්සේ ඔයාලට උඩ බලා ගන්න පුළුවන් get started කියලා බටන් එකක් තියෙනවා. මේ get started බටන් එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතනදී ඔයාලට පුළුවන් ඔයාගේ platform එක select කරන්න. ඉතින් Windows, macOS, Linux ඊට පස්සේ Chrome OS වගේ ගොඩක් තියෙනවා. ඉතින් මේ අතරින් මම සිලෙක්ට් කරන්නේ මේ Windows කියන එක. හරි. ඊට පස්සේ Windows select කරාට පස්සේ ඔයාලට මේ වගේ option තුනක් එනවා desktop Android and web කියලා. හරි මේකෙන් කියන්නේ අපි ඔයා දන්නවනේ Flutter වලින් අපිට Android app විතරක් නෙවෙයි හදන්න පුළුවන් කියලා desktop application හදන්න පුළුවන් web application හදන්න පුළුවන් Android and iOS application හදන්න පුළුවන් නේ. අන්න ඒ නිසා ඒකට specialize වෙච්ච එක තමයි අපිට තෝරන්න කියන්නේ. ඉතින් මම මේලා desktop එකක්වත් web එකක්වත් නෙවෙයි හදන්න යන්නේ Android එක. ඊට පස්සේ මම Android කියන option එක උඩ click කරනවා. හරි ඊට පස්සේ ආව මෙන්න මේ වගේ page එකකට redirect කරනවා ඊට පස්සේ අපි ඒක ටිකක් පල්ලෙහාට scroll කරලා බලමු. ඉතින් මේකෙදි කියන්නේ ඔයාගේ මොන වගේ requirement තියෙන්න ඕනේ කියලා මේ Flutter run කරන්න. ඉතින් ඔයා check කරලා බලන්න ඔයාගේ මේ criterias ඔයාගේ computer එකේ තියෙනවද කියලා. හරි තව ටිකක් පල්ලෙහාට යද්දී අපිට බලා ගන්න පුළුවන් ඔයාලට මෙතන කියලා තියෙනවා git install කරන්න කියලා. එහෙනම් ඔයා ඉස්සෙල්ලාම ඔයාගේ computer එකේ මේ git download එක උඩ click කරන්න මේ page එකට ගිහිල්ලා ඊට පස්සේ ඔයාලට ලේසියෙන්ම git download කරගන්න පුළුවන්. ඊට පස්සේ git මෙන්න මේ විදිහට download වෙනවා. හරි අපි git download වෙනකන් අපි යන් ඊළඟ එකට. ඉතින් ඊට පස්සේ තියෙනවා Android Studio download කරන්න කියලා. ඉතින් Android Studio download කරගමු. මොකද අපිට ඉස්සරහට emulator එකක් ඕනි වෙනවා අපේ app එක run කරලා බලන්න. ඉතින් අපිට මේ Android Studio තිබ්බොත් අපිට ලේසියෙන්ම මේ emulator එකක් ගන්න පුළුවන්. ඒ හින්දා මෙයා මෙන්න මේ Android Studio කියන link එකට ගිහිල්ලා download කරගන්න. හරි මෙන්න මේ විදිහට Android Studio එකට ගියා. ඊට පස්සේ මේකෙත් දීලා තියෙනවා වගේ තියෙන්න ඕනේ මොන වගේ දේවල්ද කියලා. ඒ කියන්නේ ඔයාගේ OS ඒ කියන්නේ කම්පියුටර් එකේ තියෙන්න ඕනේ requirements. හරි එතකොට ඒකත් බලන්න. ඉතින් ඉස්සෙල්ලාම මම ක්ලික් කරනවා download the latest Android version කියන එක. හරි ඊට පස්සේ ඔයාව මේ වගේ page එකකට එනවා. මේ page එකේදී ඔයාලට බලා ගන්න පුළුවන් බටන් එකක් තියෙනවා download Android Studio. ඉතින් මේක උඩ ක්ලික් කරන්න. මේ ක්ලික් කරාගෙන් පස්සේ ඔයාලට මෙතන agreement එකක් තියෙනවා. මේක බලලා මේක ඊට පස්සේ ඒක ටික් මේක read and agree කියන එක උඩ ටික් කරලා ඊට පස්සේ ඔන්න මෙයා download for Windows කියන බටන් එක උඩ ක්ලික් කරන්න. Android එක කොහොමත් 1GB වගේ තියෙනවා. Android එක download වෙන්න ටික වෙලාවක් කියයි. අපි එතකන් අපේ ඊළඟ වැඩේට යමු. හරි එහෙමනම් දැන් අපි kit එකක් download වෙන්න දාලා තියෙන්නේ. ඒ වගේම Android Studio එකත් අපි download වෙන්න දාලා තියෙන්නේ. එහෙනම් අපි දැන් යන්නේ අපේ main දේ තමයි Flutter setup කරගන්න එක. හරි එහෙනම් මෙතන ටිකක් පල්ලෙහාට ස්ක්‍රෝල් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් download then install Flutter කියලා. ඉතින් මෙතන option දෙකක් තියෙනවා use අපිට කියන්නේ VS code එක use කරලා මේක install කරගන්න පුළුවන්. ඒ වගේම අපිට මේ වගේ download කරලා install කරගන්න option එකකුත් තියෙනවා. ඉතින් මම යන්නේ මෙන්න මේ Flutter Windows මෙන්න මේ බටන් එක උඩ click කරලා download කරන option එකට. එහෙනම් ඔයත් මේ බටන් එක උඩ click කරන්න. ඊට පස්සේ ඔයාලට Flutter download කරගන්න පුළුවන්. ඉතින් ඒක download වෙන්න පොඩි වෙලාවක් යනවා. හරි එහෙමනම් මගේ තාම git එක download වෙන ගමන් තියෙන්නේ. Android Studio එක download වෙලා තියෙන්නේ. එහෙනම් Windows එක අපි Flutter Windows එකක් download වෙලා තියෙන්නේ. එහෙනම් මම Flutter Windows කියන එක දැන් setup කරගන්න යන්නේ.
හරි ඊට පස්සේ මෙන්න මේක ඔයාගේ ඩවුන්ලෝඩ් ෆෝල්ඩර් එකට ගිහිල්ලා මේක එක්ස්ට්‍රැක්ට් කරගන්න. ඕනම් දැන් අපේ Flutter Windows zip file එක එක්ස්ට්‍රැක්ට් වෙලා තියෙන්නේ. එහෙනම් අපි දැන් මේ ස්ටෙප් ටික ෆලෝ කරමු. එහෙනම් ඉස්සෙල්ලාම ඔයාගේ Flutter Windows කියන ෆෝල්ඩර් එක ඇතුළට ගිහිල්ලා ඊට පස්සේ ඒකේ Flutter කියලා තව ෆෝල්ඩර් එකක් තියෙනවා. මෙන්න මේ ෆෝල්ඩර් එක කොපි කරගන්න. මේක කොපි කරගෙන ඔයාගේ C drive එකට යන්න. C drive එකට ගිහිල්ලා තව ෆෝල්ඩර් එකක් හදන්න. src කියලා. ඊට පස්සේ ඒ ෆෝල්ඩර් එක ඇතුළට ගිහිල්ලා ඔයාගේ Flutter ෆෝල්ඩර් එක paste කරගන්න. ඔයාගේ ෆෝල්ඩර් එක successfully move වුණාට පස්සේ ඔයා Flutter ෆෝල්ඩර් එක ඇතුළට ගිහිල්ලා මේකේ තියෙනවා bin කියලා. මේ bin ෆෝල්ඩර් එක ඇතුළට ගිහිල්ලා මෙන්න මේ link එක copy කරගන්න. ඉතින් අපි දැන් කරන්න යන්නේ අපේ environment variable එක setup කරගන්න එක. ඉතින් මේ setup කරගත්තගෙන් පස්සේ ඔයාට Flutter ඔයාගේ machine එකේ ඕනිම තැනකදී access කරන්න පුළුවන්. හරි එහෙනම් ඊට පස්සේ මම ආයේ search bar එකට ගිහිල්ලා type කරනවා env කියලා. ඊට පස්සේ env ෆයිල් එකට ගිහිල්ලා මෙතන environment variable කියලා තියෙනවා environment variable යන්න. හරි ඊට පස්සේ මෙන්න මෙතන system variable එකට ගිහිල්ලා මේ path කියන එකට ක්ලික් කරන්න. හරි ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයා copy කරගත්ත path එක මෙතන paste කරන්න. paste කරලා okay කරන්න. හරි එහෙමනම් දැන් ඔයාගේ environment variable එක setup කරගෙන තියෙන්නේ. එහෙනම් අපි දැන් බලමු අපේ CMD එක open කරලා Flutter අපිට access කරන්න පුළුවන්ද කියලා. එහෙනම් Flutter කියලා type කරන්න. හරි එහෙමනම් මගේ Flutter දැන් install වෙලා තියෙන්නේ. ඒ නිසා තමයි මට මෙන්න මේ වගේ details ටිකක් ආවේ. හරි එහෙමනම් මම දැන් type කරනවා flutter.doctor කියලා. හරි එහෙමනම් ඔයා Flutter doctor run කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ output එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේකෙදි අපිට කියලා තියෙනවා අපිට මේ Android tool chain එක අපේ active නැහැ කියලා. එහෙනම් අපිට මේ Android tool chain එක ගන්න ඕන නම් අපිට Android Studio එක install කරගන්න වෙනවා. ඉතින් ඒ අරුණම අපේ අනිත් ඔක්කොම හොඳට තියෙනවා. ඉතින් ඔයාගේ මොනවාම හරි set වෙලා නැත්තම් මෙතන අතන red link හතරක් තියෙන්නේ. ඔයාලට මොනවාම හරි issue එකක් තියෙනවා නම් මේ සම්බන්ධව අනිවාර්යෙන් comment එකක් දාන්න. හරි එහෙනම් අපි දැන් යන් අපේ Android Studio install කරන process එකට. ඉතින් මේ Android Studio install කරාට පස්සේ අපිට emulator එකක් ගන්න පුළුවන්. හරි එහෙමනම් මම දැන් මේ අපේ download folder එකට ආයෙත් යනවා. ඒ ගියාට පස්සේ බලා ගන්න පුළුවන් මේ Android Studio download වෙලා තියෙන්නේ. එහෙනම් මේක උඩ double click කරන්න. ඊට පස්සේ මේක click කරන්න. හරි next කරන්න. ඉතින් මම මේ default settings ටික එහෙම follow කරනවා. මොකද වෙන මොනවද changes කරන්න යන්නේ නැහැ. ඔයත් ඒ විදිහම follow කරන්න. දැන් අපේ Android Studio එක install වෙන ගමන් තියෙන්නේ. හරි එහෙමනම් next කියන බටන් එක උඩ click කරන්න. දැන් finish. එහෙමනම් දැන් අපි අපේ Android Studio එක open කරලා බලමු. හරි ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා මේ එන pop-up එකේ තියෙනවා option දෙකක් configure do not import setting කියලා. ඉතින් මම do not import කියන එක උඩ click කරලා okay කරනවා. හරි මේක මම don't send කරනවා. හරි එහෙනම් මේ වගේ dialog එකක් ඊට පස්සේ වාටේ ඊට පස්සේ ඒක next කරන්න. මම standard settings දෙනවා. හරි මේක next කරන්න. මෙතන download වෙන්න පොඩි වෙලාවක් යයි. මෙන්න මේ ඔක්කොම download වෙන්න ඕනේ. ඊට පස්සේ මේ license එක accept කරන්න. බලුනේ නැත්තම් ඔයාලට මේ left side එකේ තියෙන මෙන්න මේ උඩ click කරන්න. ඊට පස්සේ ඔයාලට ඒවටත් accept කරන්න එනවා. ඒ accept කරාට පස්සේ තමයි ඔයාලට මෙතන මේ finish කියන button එක enable වෙන්නේ. හරි මෙන්න මේ විදිහට මගේ downloads ටික වෙනවා. හරි එහෙමනම් ඔයා මේ more action කියන බටන් එක උඩ ක්ලික් කරාගෙන් පස්සේ ඔයාට මෙතන තියෙන options කිහිපයක්. ඒකෙන් මම ක්ලික් කරනවා virtual device manager. හරි එහෙමනම් මේකේ අපිට බලා ගන්න පුළුවන් අපිට මම හිතන්නේ මේකේ default ආපු phone එක emulator එකක් අපි මේක play කරලා බලමු. හරි
මම ඒ pop up එකට allow කරා. හරි මේ තියෙන්නේ අපේ emulator එක. හරි එහෙනම් emulator එකත් හරි. හැබැයි ඔයා හිතනවා මේ emulator එකට වඩා වෙන දෙයක් ඔයාට ඕන කියලා. ඔයාට මෙන්න මෙතන මේ add button එක click කරලා ඔයාට කැමති emulator එකක් add කරගන්න පුළුවන්. ඉතින් emulator සමහර GB ගොඩක් වෙලාවට එක GB එකක් වගේ තියෙනවා. මම දැන් අලුත් emulator එකක් create කරන්න යනවා. මම මෙන්න මේ tip එක තමයි මම access කරන්නේ. ඔයාගේ emulator එකක් තිබ්බේ නැත්නම් ඔයාට මෙන්න මේ add button එක click කරලා ගිහිල්ලා අලුත් emulator එකක් setup කරගන්න පුළුවන්. හරි එහෙනම් අපි දැන් emulator එක setup කරගත්තා. එහෙනම් අපේ project එක create කරන්න මම දැන් පාවිච්චි කරන්නේ Visual Studio Code එක. මොකද ඒක ගොඩක් user friendly, ගොඩක් තැන්වල use වෙන project එකක්. හරි එහෙනම් මම දැන් Google එක ගිහිල්ලා අය type කරනවා Visual Studio Code කියලා. හරි ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන download for Windows කියන බටන් එක උඩ click කරන්න. හරි ඊට පස්සේ මෙන්න මේ download එක උඩ click කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට download කරගන්න පුළුවන්. හරි එහෙමනම් මගේ VS Code එක download වෙලා තියෙන්නේ. එහෙනම් මම දැන් යනවා මගේ VS Code එක install කරගන්න. හරි මගේ download folder එක ගියාට පස්සේ මට VS Code setup එක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මම මේක උඩ double click කරනවා. හරි එහෙනම් මෙන්න මේ විදිහට install කරන්න මේක accept කරලා continue කරන්න. මම install කරන්න යන්නේ මොකද මම already මගේ VS Code එක install කරලා තියෙන නිසා. ඉතින් ඔයා මේ install කියන බටන් එක click කරාට පස්සේ ඔයාට VS Code එක ලේසියෙන් install කරගන්න පුළුවන්. හරි එහෙමනම් ඔයාගේ VS Code එක install කරාගෙන පස්සේ ඔයාට extension දෙකක් install කරගන්න තියෙනවා. එහෙනම් ඔයා ඉස්සෙල්ලාම මේ ඔයාට බලා ගන්න පුළුවන් මේ left side එකේ තියෙනවා extensions කියලා. මේ extensions එක click කරන්න. ඊට පස්සේ ඔයා මෙතන search කරන්න Flutter කියලා. හරි එහෙමනම් ඔයා ඉස්සෙල්ලාම මෙන්න Flutter ගේට් එක උඩ click කරලා ඒක install කරගන්න. ඉතින් අපි VS Code එකත් එක්ක අපි වැඩ කරද්දී අපිට අනිවාර්යෙන් මේ Flutter extensions දෙක අපිට අනිවාර්යෙන් මේක තාමත් installing කියලා තියෙන්නේ. හරි හරි මම හිතන්නේ Flutter එක ඇතුළේම data ඇතුළේම install වෙලා තියෙනවා. එහෙම නැත්නම් ඔයාලට මෙන්න මේක උඩ click කරලා ලේසියෙන්ම install කරගන්න පුළුවන්. හරි එහෙනම් මගේ දැන් VS Code setup එක සම්පූර්ණයි. අපි එහෙනම් අපේ පළවෙනි Flutter project එක create කරලා බලමු. හරි එහෙනම් ඔයා කැමති folder එක ඇතුළට යන්න. අපි දැන් අපේ පළවෙනි Flutter project එක create කරන්න යන්නේ. ඊට පස්සේ ඔයා ගිහිල්ලා ඔයාගේ address bar එකේ cmd කියලා type කරන්න. හරි එහෙනම් දැන් මගේ cmd එක මගේ මේ folder එක ඇතුලේ open වෙලා තියෙන්නේ. එහෙනම් මම මගේ පළවෙනි Flutter project එක create කරනවා. එහෙනම් මම write කරනවා Flutter create මගේ first project එක නිසා මම දෙනවා first project කියලා. හරි ඊට පස්සේ මෙන්න මේ වගේ enter කරන්න. දැන් ඔයාගේ Flutter project එක create වෙන ගමන් තියෙන්නේ. හරි එහෙනම් ඔයාගේ Flutter project එක create වුණාගෙන් පස්සේ cd Flutter project කියන එක ඇතුළට යන්න. හරි එහෙමනම් දැන් ඔයාට ඔයාගේ Flutter project එක ඇතුලේ තියෙන ඔයාගේ VS Code එක ඔපන් කරන්න පුළුවන්. එහෙනම් code dot කියලා type කරන්න. හරි මෙන්න මේ විදිහට ඔයාට ඔයාගේ Flutter project එක දැන් open වෙනවා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේදී කතා කරමු මේ මොනවාද මේ folders ඇතුලේ මොනවාද තියෙන්නේ කියන කාරණේ ගැන. හරි ඊට ඉස්සෙල්ලා අපි මේ Flutter project එක අපි run කරලා ඉමු. ඔයාට මේ project එක run කරන්න ඕන නම් ඔයා type කරන්න Flutter run කියලා. ඉතින් මේ කතා කරන්න කිසිම දෙයක් ඔයාලට තේරුම් නැති ප්‍රශ්නයක් නැහැ. අපි ඉස්සරහට මේක තව ටිකක් සරලව කතා කරමු. ඉතින් මේක පටන් ගත්ත ගමන් කිසිම දෙයක් තේරෙන්න ගන්න නැහැ. තේරෙන්නේ නැති වුණාට මම මේ කරන ස්ටෙප් ටික ඒ විදිහට ෆලෝ කරන් යන්න. ඔයාලට මේ Flutter development පටන් ගන්න තව සතිය දෙක තුනක් යද්දී ඔයාලට මේ මොනවද කරන්න කියන කාරණේ ටිකින් ටික පැහැදිලි වෙයි. හරි අපි එහෙනම් Flutter project එක create කරලා ඒකේ තියෙන default app එක run කරාට පස්සේ අපිට මෙන්න මේ වගේ app එකක් තමයි එන්නේ. ඉතින් මේක count app එකක්. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු මෙන්න මේ left side එකේ තියෙන folders මොනවාද මේ folders වලින් වෙන්නේ මොන වගේ දේවල්ද කියන එක.
එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේදී හම්බ වෙමු.